මියන්මාරයේ පිහිටි ඉතාමත් රමණීය සුවිශේෂී සිද්ධස්ථානයක් වන්දනාමාන කිරීමට අපි සූදානම් වන්නේ. හත්වන සියවසේ ශෛලමය නිර්මාණයක් පිණ්ඩියා ගුහා නැරඹීමටයි අපි මේ ඒ ස්ථානයට පිය නගන මොහොත. පිණ්ඩියා ගුහා බුරුමේ තිබෙන ඉතාමත් සුවිශේෂීම බුදු පිළිම විශාල ප්‍රමාණයක් නිර්මාණය කොට තිබෙන ඉතාමත් සුවිශේෂී විහාර සංකීර්ණයක්. මං හිතන්නේ බුරුමේ තියෙන ඉතාමත් වටිනා කියන පුදබිමක් ලෙස මේ පිණ්ඩියා ගුහා පුදබිම හඳුන්වන්නට පුළුවන්කමක් ලැබෙනවා.